ශ්‍රී ලංකා කණ්ඩායමේ එළඹෙන ඉන්දියා තරඟ සංචාරය සඳහා වන ශ්‍රී ලංකා 2020 සංචිතය අද නිවේදනය කෙරුණා. දසුන් ශානකගේ නායකත්වයෙන් නුදු සංචිතයට ක්‍රීඩකයන් 18 දෙනෙකු ඇතුළත්. මෙම සංචිතය සඳහාද බානුක රාජපක්ෂ ඇතුළත් කිරීමට ශ්‍රී ලංකා ක්‍රිකට් තේරීම් කමිටුව පියවරගෙන නැහැ. මෙම වූ ඕස්ට්‍රේලියානු තරඟාවලිය සඳහා නම් කෙරුණු සංචිතය හා සැසඳීමේදී මෙම සංචිතය සඳහා වෙනස්කම් කිහිපයක් සිදු කර තිබෙනවා. එය අනුව දකුණ දඟපන්තු යවන ක්‍රීඩක අෂේන් ඩැනියල් සංචිතයට කැඳවීමටයි පියවරගෙන ඇත්තේ. නුවන් තුෂාර, රමේෂ් මේටිස් හා අවිෂ්ක ප්‍රනාන්දු නිමා වූ ඕස්ට්‍රේලියානු තරඟ සංචාරයේ අතරතුරදී ආබාධවලට ලක් වූ අතර ඔවුන් මෙම තරඟාවලියට නම් කර නැහැ. එම සංචාරයේදී COVID-19 ආසාදනය වූ බිරුර ප්‍රනාන්දු හා වනිදු හසරංග ඉන්දියා තරඟාවලිය වෙනුවෙන් නම් කර තිබෙනවා. ඕස්ට්‍රේලියානු තරගාවලියේදී ඉහළ දක්ෂතා ප්‍රදර්ශනය කිරීමට අපොහොසත් වූ ධනුෂ්ක ගුණතිලකද ඉන්දියාවට එරෙහි ශ්‍රී ලංකා 2020 සංචිතයට ඇතුළත්. එය අනුව අමාත්‍යවරයාගේ අනුමැතියට යටත්ව නම් කරන ලද ශ්‍රී ලංකා 2020 සංචිතය වන්නේ දසුන් ශානක, පැතුම් නිශ්ශංක, කුසල් මෙන්ඩිස්, චරිත් අසලංක, දිනේෂ් චන්දිමාල්, ධනුෂ්ක ගුණතිලක, කමිල් මිෂාර, ජනිත් ලියනගේ, වනිදු හසරංග, චාමික කරුණාරත්න, දුෂ්මන්ත චමීර, ලහිරු කුමාර, බිනුර ප්‍රනාන්දු, ශිරාන් ප්‍රනාන්දු, මහීස් තීක්ෂණ, ජෙෆ්රි වැන්ඩසේ, ප්‍රවීන් ජයවික්‍රම, අෂෙන් ඩැනියල් යන ක්‍රීඩකයින්. පැයෙන් පැය අලුත් වන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම නිවරදි ක්‍රිකට් තොරතුරු දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.